හලෝ අපි අද බලමු කොහොමද මේ Canva එක යූස් කරලා නෝට්බුක් එකක් හදාගන්න කියලා. Canva කියලා ටයිප් කරලා ඉස්සෙල්ලා මේ ලින්ක් එකකින් අපි Canva එකට යමු. මම ඔල්රෙඩි ඒක රෙජිස්ටර් වෙලා ඉන්නේ. Canva එක ඉස්සෙල්ලා ගත්තන් පස්සේ මෙහෙම තමයි පේන්නේ. ඔබ Canva එක යූස් කරලා අපිට YouTube එකේ thumbnail හදා ගන්න පුළුවන්, Instagram එකේ හදා ගන්න පුළුවන්, වීඩියෝ එක platform තියෙනවා. කියන්නේ ඒගොල්ලන්ම template එකක් දීලා තියෙනවා. එක template යූස් කරන්න පුළුවන්. logo හදන්න, වීඩියෝ හදන්න මේකේ ගොඩාක් facilities තියෙනවා. හරිද? මේ ඒගොල්ලන් දීලා තියෙන template ටික මම මේ පෙන්නන්නේ. අපි අද හදන්නේ නෝට්බුක් එකක්. ඒ කියන්නේ අපිම සිලෙක්ට් කරලා කියන්නේ අපේ මෙෂර්මන්ට් එකට දීලා තමයි අපි හදාගන්නේ. මට දැන් නෝට්බුක් එක හදා ගන්න ඕනේ 8.5යි 11 යන අඟල් වලින්. එහෙනම් මම මේක එතන ඉන්ච් කියලා සිලෙක්ට් කරලා 8.5යි 11යි කියලා සෙට් කරලා create new design කියලා දෙනවා. මෙන්න මොනවද දෙන්නේ create new design කියන. එතකොට අලුත් page එකක් Canva එකේ open වෙනවා. හරිද? එතකොට අපේ page එක open වුණා. මේ පැත්තේ තියෙන templates අපිට අවශ්‍ය නම් ඒවා ගන්න පුළුවන්. ඒක දැන් අපිට ඒක අවශ්‍ය නැහැ. අපි එලමනට් එකට යමු. අපි දැන් මේ නෝට්බුක් එක හදාගන්න. මේකට දැන් අපි සාමාන්‍යයෙන් ගත්තන් පස්සේ මේ page එකේ ඕන පින්තූරයක් හරි මොනවාරි ඇඩ්ජස්ට් කරොත් ඒ පිටුවට සාධාරණ ඒගොල්ලන්ම මේක හදාගෙන තියෙනවා. මේ පිටුවේම ඒගොල්ලන්ගේ grid ටික හදාගෙන තියෙනවා. grid line ටික අනිවාර්යයෙන් ඒගොල්ලන් හදාගෙන තියෙනවා. ඒත් අපි පොඩි එකක් අපි හදාගමු කොහොමද හතර පැත්තටම grid line එකක් යොදාගන්නේ කොහොමද කියලා බලන්න. මම ඉස්සෙල්ලාම කොටු shape එකක් ගන්නවා. මට අවශ්‍ය ගානට. කියන්නේ දෙපැත්තටම හතර පැත්තටම අවශ්‍ය grid ගානට හදා ගන්නවා. ඒකේ කොපි 3ක් අරගෙන කොනවල 4 තියාගන්න. මෙහෙම හදාගත්තන් පස්සේ රූලර් එකෙන් අරගෙන ක්ලික් කරලා ටැග් කරලා ගෙනත් තියෙනවා. අර ලේසි එතකොට. එතකොට මේකේ ඇතුල් පැත්තේ තමයි මගේ මම නෝට්බුක් එකට අවශ්‍ය ලයින් ටික හදාගන්න යන්නේ. එතකොට මම එලමනට් එකට ගිහිල්ලා ලයින් කියලා ටයිප් කරලා ඒක සෙලෙක්ට් කරන් පස්සේ මට ලයින් එක එනවා. මට අවශ්‍ය ලයින් එක මම තෝරගන්නවා. මේක අනවශ්‍ය ගන්නට මට රොටේට් කරලා 80 90 තියාගත්තන් පස්සේ මේක රොටේට් කරලා ගන්නත් පුළුවන්. හරිද? නැත්තම් මේක මට පොසිෂන් ගිහිල්ලා මෙතන 90 කියලා ටයිප් කරොත් දැන් බලන්න මම මේක ඉරේස් කරලා 180 කියලා ටයිප් කරනවා තිබිච්ච විදිහට ක්ලික් කරා. දැකලා. එතනින් මට හදා ගන්න පුළුවන්. හරිද? නැත්තම් ඔයාලට රොටේට් කී එක මේක ලේසි රොටේට් කී එකකින් 90 හදා ගන්න එක මම මේක පොසිෂන් කියන තැන නිකන් පෙන්නුවා. හොඳයි. මේක එහෙම ක්ලික් කරලා තියලා ඩ්‍රැග් කරගන්න. ඊට පස්සේ ඒකේ විත් එක අඩු කරලා ලයින් එකේ විත් එක මම අඩු කරලා යනවා. ඊට පස්සේ ඒවල කොපි ගන්න. මේ ප්ලස් එකේ බොම් පස්සේ අපිට ඕන තරම් අවශ්‍ය කොපි ටික ගන්න පුළුවන්. එකක් ගෙනල්ලා ඩ්‍රැග් කරලා මම පල්ලෙහා තියා ගන්නවා. පල්ලෙහාට අවශ්‍ය එක. ඊට පස්සේ
මේ ඔක්කොම සිලෙක්ට් කරගෙන පොසිෂන් එකට ගිහිල්ලා සෙන්ටර් දීලා හොඳේ ආයෙ එක රෙඩි අප් කිව්වොත් දෙවුනන් පස්සේ ඒක අවශ්‍ය තැනට චිලි අප් කියලා දුන්නොත් අපිට අවශ්‍ය තැනට එක තියාගන්න පුළුවන්. දැන් අපේ පිටු ටික අපි අරුල් ටික හදාගෙන ඉවරයි. ඊට පස්සේ අපි කියන ට්‍රාන්ස්පරන්සි එක කියන්නේ මේක අපිට දැන් මේක තද වැඩිනේ පොතට පාට වැඩි. ඒ හින්දා පාට අඩු කරගන්නවා. ඔක්කොම සිලෙක්ට් කරගෙන දැන් අපිට අවශ්‍ය නම් අර ග්‍රිඩ් ලයින් එක උනත් දැන් ඊට පස්සේ මට අවශ්‍ය දැන් මම ෆ්ලවර්ස් කියලා ටයිප් කරගෙන මට දැන් මේ ෆ්ලවර්ස් එක බලන්න ටිකක් ලෝඩ් වෙනකන් ඉන්න ඕනේ. දැන් මම මේක නිකන් ක්ලික් කරලා මෙහෙම තියෙනවා අපිට අවශ්‍ය ඩිසයින් එකට මට අවශ්‍ය ඩිසයින් එකට හදා ගන්න පුළුවන්. තේරෙනවද? මෙන්න මේම ඒ කියන්නේ ඒක පාට අඩු කරලා එහෙම අවශ්‍ය විදිහට අපිට මේ පොත නෝට්බුක් එක හදා ගන්න පුළුවන්. හොඳේ. අපිට අවශ්‍ය ඕනම ෆ්ලවර්ස් එකක් අරගෙන අපිට ඩිසයින් එක කරන්න පුළුවන් Canva එකේ. හරිද? මම මොකක් හරි දැන් තෝරගන්න මේකව තෝරලා එනකොට වෙලාව යනවා. මම මේ ෆ්ලවර්ස් එක තෝරගන්නවා. මේකම හොඳයි. ඕගලන්ට අවශ්‍ය එකක් ඕගලන්ට Canva එකකින් තෝරගෙන ඕගලන්ට මේ පොත වෙනස් කරගන්න පුළුවන්. මේ බටන් එකේ මේ පැත්තෙන් අර ඩ්‍රැග් කරගෙන අපිට අවශ්‍ය දිග පළල ඔක්කොම වෙනස් කරගන්න පුළුවන්. ට්‍රාන්ස්ලේට් එක මම මේකේ පාට අඩු කිරීමක් කරගන්නවා පොතට අවශ්‍ය හින්දා. අවශ්‍ය නම් පාට වැඩි කරගන්න පුළුවන්. මෙහෙම රොටේට් කීයකින් රොටේට් කරලා ඕනම පැත්තකට අපිට තියාගන්න පුළුවන්. හොඳයි. මම මේක නිකන් මෙහෙම තියලා පෙන්නුවේ. මෙතන මෙහෙම තියාගන්න පුළුවන් නැත්නම් අපිට සෝරි දැන් මට ග්‍රිඩ් ලයින් එක අවශ්‍ය නැහැ. ඒ හින්දා මම ග්‍රිඩ් ලයින් එක අයින් කරගන්නවා. හොඳේ. නෙට් එක ස්ලෝ වුණා එකපාරටම. මම මේක රොටේට් කරගෙන කෙනාංශ ගන්නවට රොටේට් කරගෙන ආවිල්ලා අංශ කස්න. එල්ල පල්ලෙහාට ගෙනල්ලා තියෙනවා. හරිද? ඊට පස්සේ මට මේ ග්‍රිඩ් ලයින් එකත් ඕන නැති නිකන් පාට ටික වැඩි කරලා පෙන්නන්න. ඕගලන්ට අවශ්‍ය පින්තූරයක්. ඕගලන්ට ෆ්ලවර්ස්ම නෙමෙයි. කියන්නේ ඕගොල්ලෝ අවශ්‍ය ඩිසයින් එක උඩින් මෙතන එලිමේට් කියන තැන ටයිප් කරොත් ඕගොල්ලන්ට අවශ්‍ය තියෙන ෆ්ලවර්ස් නැත්නම් ක්ලිප් ආර්ට් ඒවා ඕගොල්ලන්ට අවශ්‍ය එකක් අරගෙන ඕගොල්ලන්ට මේක ක්ලික් කරොත් ක්ලික් කරලා අරගෙන ඕගොල්ලන්ට මේ නෝට්බුක් එක හදා ගන්න පුළුවන් පේජස් ටික. හොඳේ. මම දැන් මේ බටර්ෆ්ලයි කියලා ටයිප් කරලා දැන් මම බටර්ෆ්ලයි එකක් ආගන්න. මම මේකට නිල් පාට හොඳයි කියලා හිතනවා දැනට. මම දැන් නිල් පාට බටර්ෆ්ලයි එක අරන් තියෙනවා. ඒක රීසයිස් කරගන්නවා.
දැන් මට මේ දැන් මම නිල් ඔයගොල්ලන් හිතන දැන් මට මේකේ දැන් මට මේ බටර්ෆ්ලයි එකට අවශ්‍ය පාට දැන් මෙතනින් වෙනස් කරගන්න පුළුවන් මේ ෆ්ලවර්ස් එකේ හොඳයි දැක්කද ඒකෙන් දැන් බටර්ෆ්ලයි ක්ලික් කරාම එන නිල් පාට තියෙනවනේ ඒ නිල් පාටම අපිට දැන් ගන්න පුළුවන් මේ ෆ්ලවර්ස් එක කොළත් නම් කොළත් අත කොළ නම් අපිට අවශ්‍ය පාට කොළ වෙනස් කරගන්න පුළුවන් මේ වෙනස් කරගන්න පුළුවන් දැන් මට මේ ග්‍රිඩ් ලයින් එකම අවශ්‍ය නැහැ මේ ඔක්කොම කරගන්න පුළුවන් දැන් මේ ලයින් ටික මම දැන් මේක යටින් ආවම කැතයිනේ ඒ හින්දා මම මේ ලයින් ටික ඔක්කොම ඇඩ්ජස්ට් කරනවා ක්ලික් කරගෙන ට්‍රැක් කරන් පස්සේ අවශ්‍ය තැන ට්‍රැක් කරන් පස්සේ කරා හරිද ඒක අර රෝස පාටෙන් මම රෝන් යනකොට රෝස පාටෙන් පෙන්නනවා මගේ හරහා ලස්සන මම හදා ගන්න ලයින් එක උඩේ ලයින් එක ඇද වුණා මම ඒක දැන් හදාගන්න එකසේ මෙතන මයික් මට ටයිප් කරලා 180 හදා ගන්න. එතකොට පොසිෂන් එක 180 හරි ගන්නට එනවා. ඊළඟට මට අවශ්‍ය ලයින් ටික මම එහෙමම හදා ගන්නවා. දැන් ෆ්ලවර්ස් වලත් මේ ටික තමයි මම කරන්නේ. දැන් ෆ්ලවර්ස් එකෙත් එහෙමම ඇඩ්ජස්ට් කරගන්නවා. මට අවශ්‍ය ගන්නට පේන්න ඔයගොල්ලෝ මේක ආවත් මේ ලයින් ටික ගෲප් කරගන්න එපා. ගෲප් කරගත්තොත් ටිකක් මේ වෙලාවේ ඒ කියන්නේ අපිට මේක මේ වෙලාව අන්ගෲප් කරලා ආයෙ සිලෙක්ට් කරන්න ආයෙ ගියාම හරි අමාරුයි. ඒ හින්දා ඔයගොල්ලන් ගෲප් කරගන්න යන්න එපා. ලයින් ටික අපිට අවශ්‍ය විදිහට හදා ගන්නනේ. දැන් මම මෙහෙම පේජ් එක හදා ගන්නවා. හරිද? අවශ්‍ය දැන් මම උඩින් ඩේට් එක කියලා ටයිප් කරගන්න දැන් ඒ ටෙක්ස්ට් ගිහිල්ලා අද ටෙක්ස්ට් බොක්ස් එක කරගෙන ඩේට් කියලා ටයිප් කරගන්න. ටයිප් කරගෙන ඒක උඩට ගිහිල්ලා තියෙනවා. අවශ්‍ය නම් බෝල්ඩ් කරලා ඔයගොල්ලෝ ඉටලික් දාලා ඒ ඔක්කොම හදා ගන්න පුළුවන්. හොඳේ. ඔයගොල්ලෝ අවශ්‍ය ෆොන්ට් එකේ ඒ ඔක්කොම ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට ඒක කරගන්න පුළුවන්. ඊළඟට මම එලමන්ට් කියලා ඩොට් ලයින් කියලා සර්ච් කරලා ඩොට් ලයින් ගන්න යනවා. මේක ටැග් කරගන්න අමාරුයි ටික. ඊට වඩා මට ලේසි මේව ගන්නට වඩා නෑ මට මේට වඩා ලේසි. ඩොට් එක ටයිප් කරගෙන තියාගත්තා මේට ඊට වඩා ලේසි. ටෙක්ස්ට් බොක්ස් එක කරන් තියාගෙන එලිමන්ට් එක තියාගත්තා මේක ලේසි. මම මෙහෙම තියාගන්න එක ලේසි. දැන් මම පේජ් එක හදලා ඉවරයි. නෝට්බුක් එකේ පේජ් එක. මේ නෝට්බුක් එකට අවශ්‍ය පිටු ගන්න තමයි මම මේ වීඩියෝ එක හදන්නේ. දැක්කද අපිට අවශ්‍ය දැන් පාට ටික වෙනස් කරගන්න පුළුවන්. මැච් කරගන්න පුළුවන්. ඔයගලන්ට අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන්. මම මේක උදාහරණ විදිහට ගත්තේ මම දැන්
මේක පේජ් වලට ගිහිල්ලා පේජ් එඩ් කරගන්න යනවා. මට අවශ්‍ය ගාන වාට 120 120 එහෙම වගේ පේජ් ටික ඇඩ් කරනවා. මට දැන් මම නිකම්ම දැන් හදන හින්දා මේ වීඩියෝ එකට හදන හින්දා මම පේජ් 60ක් විතර ගන්නවා. ඒ ඇති ඊට ෂෙයා කියලා ඔප්ෂන් එක තියෙනවා. අකුණු පැත්තේ ඒකට ගියලා PNG print PDF print කියලා තියෙනවා. ඒකට ගිහලා PDF print දුන්නාන් පස්සේ ඒක ඩවුන්ලෝඩ් කරනවා. දැන් මම මේ ඩවුන්ලෝඩ් කරගත්ත PDF එක PDF එක දැන් දැක්කද ලස්සනට PDF එක ලස්සනට ගානට ඇවිල්ලා තියෙනවා. මේක හරියම ලේසි Canva යූස් කරලා අපිට මේක හදාගන්න එක. අපිට අවශ්‍ය නම් ඕනම ෂේප් එක. කියන්නේ මේකේ ඕනම ෂේප් එකක් අපිට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඕනම එකක්. දැන් මම නිකන් අලුත් පේජ් එකක් කරන් නිකන් පෙන්නන්නම්. කියන්නේ මට මේ මම දැම්මා වගේ දාන්න නැතුව නිකන් මේ මැද හරියට විතරක් මලක් දාලා හදා ගන්න නෝට්බුක් එකක් අවශ්‍යයි න ะ. නැත්තම් ඔයගලන්ට ක්වාට මොන හරි දාලා කරගන්න අවශ්‍යයි නම් මෙහෙම කරගන්න පුළුවන් මේ මෙතඩ් එකට යූස් කරලා ඔයගලට අවශ්‍ය ලයින් එක ගන්න. ඒ ඔක්කොම මේ හදා ගන්න පුළුවන්. හොඳේ. ඔයගලා මේ ක්ලික් කරලා ඩ්‍රැග් කරගෙන යනකොට මේ අනිවාර්යෙන් ඔයගලට අර දැක්කද අර රෝස පාට මේ ලයින් එකකින් ලයින් එක යන්නේ නැතුව අපිට අර සීමාව හරියට පෙන්වනවා. මේක හරියම ලේසි. ඔයගොල්ලන්ට නෝට්බුක් එකක් හදාගන්න. මේව හදාගෙන ඔයගොල්ලන්ට අවශ්‍ය ඕනම මොස්තරයක් දාලා මේව දාලා ඔයගොල්ලන්ට හදලා බලන්න. අනිවාර්යයෙන් ඔයගොල්ලන් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ හොඳයි නම් කමෙන්ට් එකකුත් දාන්න. ඔයාලට අවශ්‍ය විදිහට ඔයගොල්ලන් තෝරගෙන ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. එහෙනම් මම වෙනත් වීඩියෝ එකකින් හම්බ වෙනවා.